සුබ දවසක් යාළුවනේ. අද මම ස්ප්‍රින්ග් බූට් වල අලුත් ටොපික් එකක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ස්ප්‍රින්ග් බූට් කියන්නේ මොකක්ද? ස්ප්‍රින්ග් බූට් කියන්නේ open source framework එකක් enterprise Java වලට හදපු. ස්ප්‍රින්ග් බූට් ඇත්තටම ප්‍රොමෝට් කරන plain old Java object කියන POJOs කියන ඒවා තමයි වැඩියෙන්ම use කරන්නේ. මේකෙන් development එක easy කරනවා සහ පහසු කරනවා. ස්ප්‍රින්ග් බූට් වල තියෙන වැදගත් ප්‍රයෝජන තමයි ඒකේ IOC එක inversion of control කියන එක සහ container management එක, ඒකේ තියෙන MVC framework එක, ඒකේ තියෙන lightweight බව සහ ඒකේ තියෙන transaction management processors උයි, ඒකේ තියෙන exception handling සහ aspect oriented programming කියන ඒවා නිසා ස්ප්‍රින්ග් බූට් අද විශේෂ තැනක ලෝකයේ ඉන්නවා. ස්ප්‍රින්ග් බූට් වල වැදගත්ම ටොපික් එක තමයි Dependency Injection. මොකක්ද මේ Dependency Injection එක කියන්නේ? Dependency Injection කියන්නේ IOC එකේ තියෙන inversion of control වල ස්ප්‍රින්ග් බූට් වල තියෙන මේ ප්‍රධාන functionality එක තමයි Dependency Injection කියන්නේ. Dependency Injection එක inject කරන dependencies either constructors or setter methods අතර inject කරන dependencies. ස්ප්‍රින්ග් බූට් වල තියෙන dependency injection එක ප්‍රධාන අංගයක්. මේකෙදි classes independentව තියාගන්න අතර container එක අපිට object creation සහ maintenance අඩු කරලා දෙනවා සහ ඒව බලාගන්නේ අපේ container එක තමයි dependency injection එකේදී. Dependency injection එකේදී අපේ Java classes standard definition of Java Spring Beans වලට තමයි වැඩ කරන්නේ. Dependency injection එකේ තියෙන ප්‍රධාන වාසියක් තමයි ඒකේ loose coupling, classes අතර තියෙන loose coupling කියන concept එක තමයි dependency injection එකේ වැදගත්ම topic එක. depend වෙලා වැඩ කරන ආකාරය නිසා dependencies tightly coupled වෙනවා. ඒක නිසා අපිට මේක හරියට කරගන්න පුළුවන් කියලා හිතෙන්න පුළුවන්. නමුත් මෙවැනි dependencies අතර තියෙන tight coupling එක නිසා ගොඩාක් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් අපේ coding world එකේදී. ඒකෙදි system failure අවස්ථාවට යනකම්ම යන්න පුළුවන්. ඒක නිසා මේ dependencies අපි අඩු කරගන්න ඕනේ අපේ application වල tight coupling ඉඳලා loose coupling වෙනකන් යන්න ඕනේ. tight coupling කියන්නේ එක class එකක් තවත් classes ගොඩක highly depend වෙන එකටයි tight coupling කියලා කියන්නේ. මේ අවස්ථාව මග කරගන්න අපේ Spring Boot වල dependency injection එක දීලා තියෙනවා. dependency injection එකේදී අපි loose coupling පාවිච්චි කරනවා. ඒ වගේම ඒකෙදී අපි Java beans වලට auto configurations දෙනවා. Spring tight coupling කියන එක හොඳටම විසඳලා දෙනවා Spring Boot වල dependency injection එකේ. dependency injection එකෙන් අපි අපේ container එක අපිට objects හදලා maintain කරන එක ඒක බලා ගන්නවා. අපිට ඒක පහසුවෙන් අත්හැරලා දාන්නට ඉඩ දීලා ඒ dependency injection එකේදී අපේ object creation සහ maintenance බලාගන්නේ අපේ dependency injection එකයි Spring Boot වල තියෙන. Spring Boot වල අපිට අපේ classes manage වෙන්නේ standard definition of Java code එකට අනුවයි. Spring Boot වල තියෙන වැදගත්ම function එක dependency injection එක මම දැන් ඕගොල්ලන්ට කියලා දුන්නා. dependency injection එක අපේ classes, setter methods, fields සහ constructors අතර පාවිච්චි වෙනවා සහ ඒක නිසා codes easier to test සහ reuse කරන්න අපිට අවස්ථාව ලබා දෙනවා. ඒ වගේම අපේ container එක අපිව maintenance සහ easy maintenance සහ පහසු object creation නිසා අපිට ගොඩක් වැඩ කරන්න තියෙන එක අඩු කරලා දෙනවා සහ අපේ code එක simplify කරලා දෙනවා. මේ තමයි අපේ dependency injection එක. මේකට තමයි Spring Boot වල dependency injection එක කියලා කියන්නේ. මේක අපි Spring Boot වලදී පාවිච්චි කරන එක්තරා අංගයක්. හරි.
අද අපි ඉගෙන ගත්තා ඩිපෙන්ඩන්සි ඉන්ජෙක්ෂන් එක ගැන පොඩි සාකච්ඡාවක් අපි අද කරා සහ අදින් ඩිපෙන්ඩන්සි ඉන්ජෙක්ෂන් එක ගැන මම ඕගොල්ලන්ට කියලා දුන්නා. හරි. අපි දැන් ඊළඟ පාඩම් වලින් ස්ප්‍රින් බූට් වලදී ඩිපෙන්ඩන්සි ඉන්ජෙක්ෂන් එක සහ අනිත් ආකාර යූස් කරලා වැඩ කරන හැටි ඉගෙන ගන්න බලාපොරොත්තු වෙනවා. අපි ඊළඟ ලෙසන් එකේදී තවත් ස්ප්‍රින් බූට් අංගයක් ගැන ඕගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඩිපෙන්ඩන්සි ඉන්ජෙක්ෂන් එකේ කෝඩින් අවස්ථාවකට යන්නත් බලාපොරොත්තු වෙනවා. හරි. එහෙනම් අදට පාඩම අවසන් යාළුවනේ. අපි තවත් දවසක නැවත හමු වෙමු.